සුබදසක් කියලා වාර්තා කරනවා මගේ යාළුවෝ හැමෝටම ඉතින් ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ DL Tech Academy YouTube channel එකකින් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ OBS studio එක පාවිච්චි කරලා ගොඩක් ලස්සන live stream එකක් create කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද මේ වීඩියෝ එකකින් OBS studio පාවිච්චි කරලා live stream එකක් කරන ගැන A to Z හැම දෙයක්ම කතා කරනවා. ඒ කියන්නේ YouTube එකේ link කරන විදිය මේ හැම දෙයක්ම අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ මේ OBS studio එකට අලුත්ම කෙනෙක් නම් ඔයාලටත් පුළුවන් මේ වීඩියෝ එක skip කරන්න නැතුව බැලුවොත් ලස්සන live stream එකක් create කරගන්න. ඉතින් වැඩි විස්තර කතා කරන්න නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ යන කලින් කියන්න ඕනේ ඔයගොල්ලෝ තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දෙමු පළවෙනි තියෙන අතුපා subscribe button එක click කරලා ඒකේ පැත්තෙන් තියෙන notification bell icon එකත් on කරලා තියාගන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරිතින් මං හිතනවා ඔයගොල්ලෝ දැන්ටමත් OBS software එක install කරගෙන ඇති කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ බලන ඔයා තාමත් install කරගෙන නැත්නම් පල්ලෙහා description area එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකකින් ගිහිල්ලා OBS software එක install කරගන්න. හරි. ඉතින් මං ඉස්සෙල්ලාම OBS එක open කරගන්නම්. ඉතින් open කරගත්තාම අපිට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක ටිකක් විස්තර කරොත් අපිට මේ පැත්තේ buttons ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතන audio mix එක බලා ගන්න පුළුවන්. එතකොට මෙතන sequence මෙතන source බලා ගන්න පුළුවන්. ඉතින් අද මේකෙදි කරන්නේ මේ sequence ටිකක් හදාගෙන අපි ඒවට දා ගන්නවා video files, audio files, image අනම්මනම් දාලා තමයි අපි මේ live stream එක create කරගන්නේ. හරි. ඉතින් මට ඉස්සෙල්ලාම ඕනේ ඔයගොල්ලෝ දැකලා ඇති live stream වලට ගියාම තියෙනවා start streaming කියලා යනවා නිකන් වීඩියෝ ක්ලිප් එකක්. අන්න ඒ විදිහ එකක් හදාගන්න කොහොමද කියලා අපි ඉස්සෙල්ලාම බලමු. ඊට පස්සේ අපි step by step live stream එක create කරගමු. ඉතින් මම ඉස්සෙල්ලාම මේ sequence කියන එක rename කරගන්නවා start කියලා. මොකද අපි ඉස්සරහට තව මේ වගේ sequence හදාගත්තාම අපිට පැටලෙන ඉඩ තියෙනවා. ඒකින්ද මම මේක උඩ right click කරලා මේක rename කරගන්නවා. අර බලා ගන්න පුළුවන් remove කියන එකට උඩින් තියෙනවා rename කියලා. අපිට පුළුවන් මෙතනින් කැමති නමක් දෙන්න. මම මේක start කියලා නම rename කරගන්නවා. ඉතින් මං ඉස්සෙල්ලාම කාලේ මේ start කියන එක මේ විදිහට select වෙලා තියෙද්දි මම යනවා මේකේ source වලට. source වලට ගිහිල්ලා මම දැන් කලින් කිව්වා වගේ මට මේකට add කරගන්න ඕනේ start stream කියන animation video එකක්. ඉතින් මං animation video එකක් දාගෙන තියෙනවා. ඉතින් මම මේක YouTube එකේම තමයි download කරගත්තේ. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ ඒවා download කරගන්නවා නම් අනිවාර්යයෙන්ම copyright free එකක් download කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ live එකට copyright strike එකක් වැදිලා ඔයාගේ channel එක පවන්න නැති වෙන ඉඩ තියෙන හින්දා. හරි. ඉතින් ඒක add කරගන්නේ මෙන්න මෙහෙමයි. මේ source කියන එකේ යටට ගියාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ධන ලකුණක් තියෙනවා. ඔයගොල්ලෝ ඉස්සරහ මේක click කරන්න ඕනේ. ඉතින් අපිට ඊට පස්සේ මෙන්න මේ විදිහේ list එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙතනින් ඕනම දෙයක් add කරන්න පුළුවන්. අපේ display capture එකක්, color source එකක්, අපිට Google මොකක් හරි එකක් browse කරන්න පුළුවන්. මේ විදිහේ ඕනම දෙයක් අපිට මේකෙන් add කරගන්න පුළුවන්. ඉතින් දැන් මට ඕනේ මේකට වීඩියෝ ක්ලිප් එකක් ඉන්න මම මෙතනින් මේ media source කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට මේ media source එක නමක් දෙන්න එනවා. ඉතින් මම මේක මෙහෙම තියලා okay කරගන්නවා. හරි. දැන් අපි අපේ වීඩියෝ ක්ලිප් එක මේකට browse කරන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා මේ browse කියලා බටන් එකක්. අපිට මේක ක්ලික් කරලා අපේ වීඩියෝ ක්ලිප් එක මේකට browse කරන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලාම මගේ වීඩියෝ ක්ලිප් එක තියෙන තැනට යනවා. ඉතින් මේ තියෙන්නේ මට ඕන වීඩියෝ ක්ලිප් එක. මම ඉස්ලාම් කරන එකට ක්ලික් කරලා මෙතන මේ ඕපන් කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ඕකේ කියන බටන් එක ක්ලික් කරලා මේකට ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට පේනවා දැන් මේක ඇඩ් වුණා. ඉතින් ඔයාලට පේනවා මේක ටිකක් පොඩි. ඉතින් අපිට පුළුවන් මේ අගට ගිහිල්ලා මේ විදිහට ටිකක් ලොකු කරගන්න. හරි. දැන් අපි start stream කියන එක හදාගත්තා. ඉතින් ඒ වගේම ඔයාලට මේක තව ඕන නම් ඔයාගේ logo එක පව ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒකටත් කරන් තියෙන්නේ ඔයා මේ ධන ලකුණු ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතනින් මේ image කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ image එක නමක් දෙනවා නම් දෙන්න පුළුවන්. මම මේක okay කරගන්නවා. ඊට පස්සේ අපිට කලින් වගේම මෙතනින් ඔයාගේ image එක browse කරන්න පුළුවන්. ඉතින් දැන් මම මගේ logo එක මෙතනින් browse කරගන්නවා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති logo එක ලොකුවට ආවා. දැන් මම මේ විදිහට ටිකක් පොඩි කරගන්නම්. ඉතින් මේ logo එක දාගත්තාම ඔයාලට පේනවා ඇති මේ adjustment ටිකක් auto එනවා. අපිට පුළුවන් මේවා පාවිච්චි කරලා අපේ logo එක අපිට ඕන ගන්නට resize කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේක තව ටිකක් පොඩි කරගන්නම්. හරි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට පොඩි කරගෙන ඔයාලට මේක ඕනම තැනක තියාගන්න. හරි. තව ඕන නම් ඔයාලට මේක text එහෙම දාගන්න පුළුවන්. ඉතින් අපි තව ඉස්සරහට බලමු කොහොමද ඒවත් දාගන්නේ කියලා. හරි. දැන් අපේ start stream කියන එක හරි. දැන් අපිට ඊළඟට ඕනේ අපි මේ live එකේ කතා කරන හරිය ගන්න. ඒ කියන්නේ අපි මේ live එකේදී
ඔඩියන්ස් එකත් එක්ක අපේ viewers-ලත් එක්ක කතා කරන හරිය අපිට හදා ගන්න ඕනේ. ඉතින් මම ඒකට තව sequence එකක් create කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් මේ දන ලකුණ click කරලා මෙතනින් sequence එකක් create කරගන්න. ඉතින් මම මේක නමක් දෙනවා live කියලා. මේ විදිහට මම මේක okay කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට තව එකක් හදා ගන්න පුළුවන්. හරිද? දැන් මම මේකට background image එකක් දා ගන්න ඕනේ. ඉතින් මම කලින් වගේ මෙතනින් දන ගිහිල්ලා මෙතනින් image යනවා. ඉතින් අපිට මේක නමක් දෙන්න පුළුවන්. ඉතින් මම කලින් වගේ මේක browse කරනවා. හරි. මේ තියෙන මට මේකට දා ගන්න ඕන background photo එක. ඉතින් මම මේක මෙන්න විදිහට select කරලා මෙතනින් open දෙනවා. මම මෙතනත් okay කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ගොඩක් ලොකුවට ආවේ. ඉතින් මම මේක ටිකක් පොඩි කරගන්නම්. අපේ frame එක ගන්නට අපිට මේක හදා ගන්න පුළුවන් මේ විදිහට. හරි. දැන් මට මේකට තව text එකක් දා ගන්න ඕනේ. ඉතින් මම ඒකට කරන්නේ ආයෙ මෙතනින් දන් ලකුණ ගිහිල්ලා මෙතනින් මම යනවා මේ text කියන එකට. ඉතින් අපිට පුළුවන් මෙතනින් text එක නමක් දෙනවා නම් දෙන්න පුළුවන්. ඉතින් මම මේක මෙහෙම okay කරගන්නවා. හරි. දැන් අපිට පුළුවන් මෙතනින් අපිට නමක් දෙන්න. ඉතින් මම මෙතෙන්ට දෙන්නම් live කියලා. හරි. ඒ වගේම අපිට මේකේ තව option ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේ select front කියන එක click කරලා මේකට කැමති front එකක් දෙන්න. ඉතින් මම මේ වගේ front එකක් දෙන්නම්. ඉතින් මේවට පේනවා නැති මම දුන්න front එක මේකට වැඩ කරන්නේ නැහැ. ඉතින් සමහර front විතරයි මේකට වැඩ කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ වැඩ කරන front එකක් බලලා මේකට දාගන්න. ඉතින් ඔයාලට පේනවා නැති මේ front එක වැඩ කරනවා. ඉතින් මම මෙන්න front එකක් දෙන්නම්. හරි. මට මෙන්න මේ front එක හොඳයි. ඊට පස්සේ අපිට මේක තව ටිකක් පල්ලෙහාට ගියාම අපිට මේකේ color එක ඕනනම් මාරු කරගන්න පුළුවන්. ඉතින් මම මේ color එක මෙහෙමම තියනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් background color කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මේකේ opacity එක බිඳුව තියෙනවා. මම මේක opacity එක මේ විදිහට වැඩි කරගන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ background එක highlight වෙනවා. ඉතින් background color එක කළු තියෙන්නේ. මම මේක වෙනස් කරගන්නම් රතු පාටට. ඉතින් ඔයාලට පුළුවන් මේ select color කියන එක click කරලා background color එක වෙනස් කරගන්න. හරි. දැන් මම මේකත් okay කරගන්නවා. දැන් අපිට පුළුවන් මේක අපේ ඕනම තැනකට drag and drop කරලා හදා ගන්න. මම මේක මෙන්න මේ හරියට වගේ මේ විදිහට පොඩි කරලා හදා ගන්නවා. හරි. දැන් අපේ මේකේ වැඩ ටික ඉවරයි. ඉතින් ඊට පස්සේ ඔයා හිතන්න ඔයාට මේ ඉන්ටර්ෆේස් එකට ඇඩ් කරගන්න ඕනේ live chat box එක. ඉතින් අපි මේ ඉන්ටර්ෆේස් එකෙත් තමයි අපි අපේ ඔඩියන්ස් එකත් එක්ක කතා කරන වැඩේ කරන්නේ. ඉතින් අපිට ඒත් එක්කම ඕනේ මේ chat box එක දාගන්න. එතකොට අපිට chat box එකත් බල බල අපේ ඔඩියන්ස් එකේ ප්‍රශ්න වලට උත්තර දෙදී අපිට ඒ live එක කරගෙන යන්න පුළුවන්. ඉතින් chat box එක ඇඩ් කරගන්න ඔයා ඉස්සෙල්ලාම ඔයා live යන්න හිතන් ඉන්න Google Chrome එකෙන් හරි ඔයා live එක open කරගන්න ඕනේ. ඉතින් මං live එක open කරන්න ඉන්නම් Chrome එකෙන්. ඉතින් මං ඉස්සෙල්ලාම Chrome එකේ මේ විදිහට YouTube open කරගත්තා. ඉතින් ඔයාට පුළුවන් මේකෙන් live යන්න. ඉතින් ඔයාට පුළුවන් මේ logo එක click කරලා කැමති නම් YouTube studio එකට ගිහිල්ලා live එකට යන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේ icon එක click කරලා මෙතනින් මේ go live කියන එක දෙන්න. ඉතින් මම දැන් මේ go live කියන එක දෙනවා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට live යන dashboard එකකින් open වුණා. ඉතින් මෙතනින් ඔයාට පුළුවන් මේ edit කියන button එක click කරලා ඔයාගේ live එකේ තියෙන title එක ඒ වගේම ඔයාගේ visibility එක ඒ වගේම description දාන්න නම් ඒව add කරගෙන thumbnail එකක් upload කරනවා නම් ඒව upload කරගෙන මෙතනින් ඔයාට ඔයාගේ live එක design කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතනින් මුකුත් වෙනස් කරගෙන යන්නේ නැහැ. ඉතින් මම මේ live එක යවන්නේ private. ඉතින් ඔයගොල්ලෝ live එක යනවා නම් අනිවාර්යෙන් මේ visibility එක public දාගන්න ඕනේ. public දාගත්තොත් විතරයි මේ live එක හැමෝටම පේන්නේ. ඉතින් මම මේක දැන් private දාගන්නවා. දාගෙන මම මේක දැන් cancel කරගන්නවා. දැන් අපිට ඕනේ මේ live chat box එක දාගන්න. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මේ live chat box එක උඩින් තියෙනවා 33. ඔයා ඉස්සෙල්ලාම අන්නේ 33 click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ pop out chat කියලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේක click කරලා මේ chat box එක මෙතනින් මෙන්න මේ විදියට වෙනම open කරගන්න. ඉතින් ඔයාලට වෙනවාද chat box එක දැන් වෙනම open වුණා. ඉතින් ඔයාලට වෙනවාද මේක ටිකක් මහත්ය අපිට පුළුවන් මේ Carol වලට ගිහිල්ලා මේක ටිකක් resize කරගන්න. හරි. දැන් මම කරන්නේ මම ආය යනවා මගේ OBS එකට. ගිහිල්ලා මේ source එක යට තියෙන ආයි ධන ලකුණ click කරලා මම මෙතන යනවා මේ window capture කියන එකට. ඉතින් ඔයාලට මෙතන නමක් දෙන්න පුළුවන්. මම මේක මෙහෙම okay කරගන්නවා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනින් මේ විදිහට එකක් select වෙලා තියෙනවා. ඉතින් සමහර විට මෙතන වාගේ මුකුත් select වෙලා නැති වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී අපේ open වෙන්නේ අපි දැන් මේ Windows පරිගණකයේ මම run කරන softwares
තමයි මේකෙදි දැන් ඕපන් වෙන්නේ. ඉතින් දැන් මේ ඕපන් වෙලා තියෙන මගේ YouTube ස්ටුඩියෝ එක. ඉතින් මම මෙතනින් මේක ක්ලික් කරලා මම මේක වෙනස් කරගන්නවා මේ මෙන්න මේකට. ඉතින් ඔයාලට ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපේ live chat box එක මේකට වැටෙනවා. ඉතින් දැන් මම මේක ඕකේ කරගන්නවා. ඉතින් ඔයාලට පේනවාදී අපේ දැන් live chat box එක මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවාදී මේක ටිකක් මහතයි. ඉතින් අපිට පුළුවන් මේ විදිහට ඕපන් කරලා මේක තව ටිකක් මහත අඩු කරගන්න. හරි. දැන් අපිට පුළුවන් මේක මේ විදිහට තියලා මේක අපිට ඕන විදිහට රීසයිස් කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන අපේ උඩ ලින්ක් එකක් පේනවා. ඉතින් මේක මට කැතයි. ඉතින් මට ඕනේ මේ ලින්ක් එක පේන මේ උඩ හරිය කපලා අයින් කරගන්න. ඉතින් මම ඉස්සලාම කරන්නේ ඔයාලට පේනවා ඇති මේකේ වින්ඩෝ කැප්චර් එකට ගිහිල්ලා මම මේක උඩ රයිට් ක්ලික් කරලා මෙතනින් මම මේ යනවා ෆිල්ටර්ස් වලට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක මේ විදිහට ඕපන් වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතනින් මේ ධන ලකුණ ක්ලික් කරලා මම මෙතනින් යනවා මේ crop and patch කියන එකට. ඉතින් මම මේක මේ විදිහට ඕකේ කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් මේ top කියන එකෙන් අපේ උඩ ඉඳන් පල්ලෙහාට කට් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේක විදිහට ගාන වැඩි කරනකොට උඩ ඉඳන් පල්ලෙහාට crop වෙනවා. ඉතින් මම මෙන්න මේ වගේ ගානක තියාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේක crop කරේ 61ට. ඉතින් මම මේ වගේ ගානක තියාගෙන මේක close කරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේකේ අර උඩ link එක පේන හරිය crop වෙලා තියෙන්නේ. ඉතින් දැන් මම මේක ආයෙ මේ විදිහට resize කරගන්නවා. හරි. දැන් අපි මේකට chat box එකත් add කරගත්තා. දැන් අපේ live එක ගොඩක් දුරට ඉවරයි. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මේකට channel promoting වගේ කරනවා නම් ඒකත් මේකට display එකක් දාගන්න. ඉතින් මම ඒකට තව sequence එකක් හදා ගන්නවා. ඉතින් මම මේ විදිහට දාන ගිහිලා මම මෙතන මේ නම තියලා ඕකේ කරගන්නවා. හරි. මම ඉස්සෙල්ලා මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්නවා. ඉතින් මම කලින් වගේම දන් ලකුණ ක්ලික් කරලා මෙතනින් ඉමේජ් යනවා. ඉතින් අපිට පුළුවන් මේ විදිහට ඉමේජ් එක නමක් දෙනවා නම් දෙන්න. දැන් මම මේක ඕකේ කරගන්නවා. ඉතින් අපිට කලින් වගේ මේකට අපේ ඉමේජ් එක බ්‍රවුස් කරන්න පුළුවන්. හරි. ඉතින් මම මේ විදිහට මගේ කලින් ඉමේජ් එකම දාගත්තා. මම මේක දැන් ටිකක් පොඩි කරලා මේක ගානට හදා ගන්නම්. හරි. දැන් මට ඕනේ මගේ මේ ඩිස්ප්ලේ එක මේකට දාගන්න. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ ආයේ මේ දන් ලකුණට ගිහිල්ලා මම මෙතනින් දෙනවා මේ ඩිස්ප්ලේ කැප්චර් කියන එක. ඉතින් මේකට වඩා නමක් දෙන්න පුළුවන්. මම මේක දැන් ඕකේ කරගන්නවා. මෙතනත් මම ඕකේ කරගන්නවා. හරි. ඉතින් දැන් ඔයාලට පේනවා අපේ ඩිස්ප්ලේ කැප්චර් එක මේ විදිහට ඕපන් වුණා. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඔයාගේ YouTube එක ඕපන් කරගෙන මෙහෙම විදිහට වෙනම YouTube එක ඕපන් කරගෙන මෙතනින් ඔයාගේ channel එක search කරලා channel promoting එක කරන්න. එතකොට ඔටෝ ඔයාගේ live එකෙත් මේ විදිහට පෙන්නනවා. ඉතින් දැන් ඔයාලට පේනවා අපේ background එක පේන්නේ නැහැ. දැන් මට ඕනේ මේක ටිකක් පොඩි කරගන්න. ඉතින් අපිට පුළුවන් මේ විදිහට ක්ලික් කරලා පොඩි කරගන්න. ඉතින් මම මේක මේ ගාන වගේ තියාගන්නවා. හරි. දැන් ඔයාලට පුළුවන් channel promoting වගේ කරනවා නම් ඒකත් කරගන්න. හරි. දැන් අපි live එකේ start එක හදාගත්තා. ඊට පස්සේ අපි live එකේ interface එක හදාගත්තා. ඊට පස්සේ channel promoting වගේ කරනවා නම් ඒකටත් interface එක හදාගත්තා. දැන් අපිට තියෙන්නේ live එකේ end එක. ඉතින් මම ඒකට තව sequence එකක් මේ විදිහට ධන ලකුණ ක්ලික් කරලා හදා ගන්නවා. මම මේක නමක් දෙනවා end කියලා. මේ විදිහට දීලා මම මේකත් okay කරගන්නවා. ඊට පස්සේ මට මේකට ඕනේ end එකට scream end කියලා animation එකක් වීඩියෝ එකක් දාගන්න. ඉතින් මම ඒකත් YouTube එකෙන් තමයි ඩවුන්ලෝඩ් කරගත්තේ. ඉතින් කලින් වගේම කියන්න ඕනේ ඕගොල්ලෝ ඒ වගේ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරනවා නම් අනිවාර්යයෙන්ම copyright free එකක් මේකට දාගන්න. හරි. දැන් මම කරන්නේ ආයේ මේ දන් ලකුණ ක්ලික් කරලා මෙතනින් වීඩියෝ සෝස් කියන එකට යනවා. ගිහිල්ලා මේකත් ඕකේ කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ ඒ වීඩියෝ එක මේකට browse කරන්න. දැන් මම මේකට browse කරන්නම්. මේ විදිහට. හරි. දැන් ඔයාලට පේනවා ඇති screen end thank you for watching. ඉතින් මෙන්න මේක තමයි මම ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක. ඉතින් ඔයාලට මේ වගේ ඕන තරම් වීඩියෝස් Google එකේ search කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මේකත් මේ විදිහට ඩිස්ප්ලේ එකේ ගන්නට size කරගන්නවා. හරි. දැන් අපි live එක සාර්ථකව හදාගෙන ඉවරයි. ඒ කියන්නේ අපේ දැන් OBS එකේ වැඩ ටික ඉවරයි. හරි. දැන් අපිට තියෙන්නේ අපේ YouTube එකයි මේ OBS එකයි එකට link කරලා live එක start කරන්න. ඉතින් දැන් මම ආය යනවා මගේ Google එකෙන් YouTube එකට. මම දැන් මගේ live එක open කරගන්නවා. හරි. ඉතින් මේ විදිහට live එකට ආවහම ඔයාලට බලා ගන්න පුළුවන් ටිකක් පල්ලෙහාට ආවහම screen key කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ key එකෙන් තමයි අපි YouTube එක live එක යන්නේ. ඉතින් ඔගොල්ලෝ අනිවාර්යෙන්ම මතක තියාගන්න මේ key එක කාටවත් දෙන්නත් එපා. මේ key එක කාටවත් පෙන්වන්නත් එපා.
මේ කවුරු හරි දැක්කොත් එයාටත් පුළුවන් ඔයාගේ YouTube channel එකට live එකක් එන්න හෝ තව hack කරන්න පවා ඉඩ තියෙනවා. හරි. ඉතින් මම ඉස්සෙල්ලා මේ විදිහට මේක copy කරගන්නවා. ඔයාලට පේනවා ඇති reset button එකට එහා පැත්තේ copy button එක තියෙනවා. අපිට පුළුවන් මේක click කරලා copy කරගන්න. ඊට පස්සේ මම ආය යනවා OBS එකට. ගිහිල්ලා මම යනවා මේ settings වලට. settings වලින් අපිට දෙවෙනිට බලා ගන්න පුළුවන් screen කියලා. මම දැන් ඒකට යනවා. ඉතින් ඔයාලට පේනවා දැන් මගේ මෙතන YouTube තෝරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක ඉස්සෙල්ලාම පාර open කරනවා නම් ඔයාගේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහ එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් මේ YouTube කියන එක තෝරන්න. තෝරලා ඔයාලට පේනවා ඇති මෙතන screen key කියන එක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්ට ඔයාගේ අර copy කරගත්ත screen key එක paste කරගන්න. දැන් මම මේ විදිහට paste කරගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ apply කියන බටන් එක click කරලා මේක okay කරලා මේක close කරලා දාන්න. හරි. දැන් අපි ඔක්කොම වැඩ ටික ඉවරයි. දැන් අපිට තියෙන live එක යන්න. ඉතින් දැන් මම කරන්නේ මම යනවා start එකට. ගිහිල්ලා මේ විදිහට ඔයාලට පේනවා මේක play වෙන්න පටන් අරන් තියෙන්නේ. මම මේක මේ විදිහට ටික කරන නවත්ත ගන්නවා. නවත්තගෙන මම මේක මේ විදිහට මුලට ගන්නවා. දැන් අපිට පුළුවන් live යන්න. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ ඔයාලට පේනවා ඇති මෙතන උඩින්ම තියෙනවා start streaming කියලා බටන් එකක්. දැන් ඔයාලට පුළුවන් මේක ක්ලික් කරපු ගමන්ම YouTube එකේ live යන්න. හරි. දැන් මම මේක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති connecting කියලා වැටෙනවා. හරි. දැන් මම මේකට හක් ගාලා මේ වීඩියෝ එක ප්ලේ කරනවා. හරි. දැන් අපි YouTube එකේ live යන පටන් අරන් තියෙන්නේ. දැන් අපි audience එකට පේන්නේ මෙන්න මේ විදිහේ interface එකක්. ඉතින් මම මේ දැන් YouTube එකත් open කරගන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන දැන් live කියලා live එක පටන් අරන් යනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මගේ live එක මෙන්න මේ විදිහට තමයි කට්ටියට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම ආයේ මගේ OBS එකට යනවා. ඉතින් ඊට පස්සේ මේක ඉවරුනේ මේ live කියන එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ interface එක මාරු වෙනවා. දැන් අපිට මෙන්න මේ interface එක තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතන desktop audio ඊට පස්සේ mic තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක mute කරනවා නම් mute කරන්න. එහෙම නැත්නම් මේ විදිහට unmute කරලා ඔයාගේ audience එකත් එක්ක කතා කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් channel promoting කරන්න මාරු වෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් channel promoting කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් end කියන එකට ගිහිල්ලා live එක end කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා මේ end කියන එකට දාලා මෙතනින් ඔයා අනිවාර්යෙන්ම stop streaming කියන එක click කරන්න. ඊට පස්සේ ඔයා යන්නේ YouTube එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතනිනුත් මේ end stream කියන එක click කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මෙතනිනුත් මේ end දෙන්න. හරි. ඔන්නෝම තමයි සරලවම OBS ස්ටුඩියෝ එක පාවිච්චි කරලා live stream එකක් create කරගන්නේ. හරි ඉතින් ඔන්නෝම තමයි OBS ස්ටුඩියෝ එක පාවිච්චි කරලා ලස්සන live stream එකක් create කරගන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට තවදුරටත් ඔයගොල්ලෝ නිර්මාණාත්මකව හිතුවොත් මීටත් වඩා ලස්සන live stream එකක් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයගොල්ලෝ මේකට පාවිච්චි කරන වීඩියෝ background music ඔක්කොම copyright free ඒවා ගන්න. එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකට copyright strike එකක් වැදෙන්න ඉඩ තියෙන හින්දා. ඉතින් එහෙම වැදුනොත් සමහර විට ඔයාගේ YouTube channel නැති වෙන්න පවා ඉඩ තියෙනවා. ඉතින් ඒක ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකේ තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට live stream ගැන තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම reply එකක් එවනවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන් යාළුවෝ බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන අතපා subscribe button එක click කරලා ඒක හැපැත්තෙන් තියෙන notification bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි ආයේ මේ වගේ තවත් interesting වීඩියෝ එකකින් හම්බෙමු.